Social media marketing, content marketing, digital marketing. එකී මෙකී නොකී එක එක නම් වලින් ඔයාගේ බිස්නස් එකත් සෝෂල් මීඩියා එක ඇතුලේ එක්ස්පෑන්ඩ් කරන්න ගොඩාක් ක්‍රම මේ වෙද්දි ඇවිල්ලා තියෙනවා. ලංකාවේ මේ වෙද්දි සෝෂල් මීඩියා යූස් කරන ප්‍රමාණය මිලියන 6ක් විතර වෙනවා. ගැම්මෙන් කියන්නේ මාත් ඒ මිලියන 6න් එකෙක්. මේ නිසාම තමයි ගොඩක් බිස්නස්මන්ලා මේ වෙද්දි සෝෂල් මීඩියා මාකටිං වලට පොඩ්ඩක් වැඩිපුර අවධානය යොමු කරලා ඒගොල්ලන්ගේ මාකටිං වැඩ කටයුතු ටික කරගෙන යන්නේ. ඔයාගේ බිස්නස් එකටත් සෝෂල් මීඩියා මාකටිං කියන මේ පවර්ෆුල් වෙපන් එක යූස් කරලා සේල්ස් වැඩි කරගන්න, ඔයාගේ බිස්නස් එක ගැන දන්න මිනිස්සු ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. හැබැයි ඒක යූස් කරන්න කලින් ඔයා හරියටම දැනගෙන ඉන්න ඕනේ ඒක කොහොමද යූස් කරන්න කියලා. මොකද අපි සෝෂල් මීඩියා මාකටිං ඇතුලේ ගොඩක් වෙලාවට කරන්නේ කන්ටෙන්ට් එකක් හදලා ඒක පෝස්ට් එකක් විදියට නැත්තම් වීඩියෝ එකක් විදියට පබ්ලිෂ් කරන එක. තේරුම් ගැනීමේ පහසුව පිණිස විතරයි මං එහෙම කතාවක් කිව්වේ. මීට වඩා දේවල් මේ සබ්ජෙක්ට් එක ඇතුලේ තියෙනවා. සමහර කන්ටෙන්ට් සමහර ප්ලැට්ෆෝම්ස් වල හොඳට රීච් වෙනවා. හැබැයි සමහර කන්ටෙන්ට් සමහර ප්ලැට්ෆෝම්ස් වල හොඳට රීච් වෙන්නේ නෑ. ඉතින් ඒ ඒ ප්ලැට්ෆෝම්ස් වලට අදාළ දේවල් ඒ ඒ ප්ලැට්ෆෝම්ස් වල හරියටම දාන්න ඕනේ. හරියටම පබ්ලිෂ් කරන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් කරන්න තමයි මේ වෙද්දි ලංකාවේ ගොඩක් මාකටිං ඒජන්සිස් තියෙන්නේ. ඔයාගේ බිස්නස් එකත් කොහොමද මේ සෝෂල් මීඩියා එක ඇතුලේ හරියටම පොසිෂන් කරන්න කියලා දැනගන්න ඒ ඒජන්සිස් වලට කතා කරලා ස්ටෙප් බයි ස්ටෙප් ගයිඩ් එකක් ඔයාට ඒගොල්ලන්ගෙන් ගන්න පුළුවන්. ඉතින් නෙකෝ ස්ටුඩියෝ අපි හීනියට මේ සෝෂල් මීඩියා මාකටිං කියන සීන් එකට එන්ටර් වුණා. ඔයාගේ බිස්නස් එකත් මිනිස්සු අතරට සුපිරියටම ගෙනියන්න අදම අපිව කන්ටැක්ට් කරන්න. කතා කරන ෆෝන් එකේ සල්ලි නැත්තම් සෝෂල් මීඩියා වලට ගිහලා එතනින් අපිට මැසේජ් එකක් දාන්න. Goodbye.